බලමුද අපි අද සෙන්සර් එකක් මේක වෝල් ප්ලග් එකයි එන දෙකයි වයර් තුනයි right ඔයගොල්ලෝ දන්නවා මේ සෙන්සර් එකේ මේ කොළ පාට වයර් එක කියන්නේ මේක අර්ත් එක නෙමෙයි මේක හයි කරන විදිය මම ඔයගොල්ලන්ට කියන්නම් මේ කොළ පාට වයර් එක වෙනුවට සමහරක් වෙලාවට කොළ පාට එක නැතුව මෙන්න මෙතනින්ම එක ළඟ වයර් දෙකක් එනවා. ඒ වයර් දෙක එන වෙලාව සමහරක් වෙලාවට කොළ පාට එන්න පුළුවන්. මේ වගේ සුදු පාට වයර් එකක් එන්නත් පුළුවන්. හරිද? මේ දෙකේ වෙනසක් නැහැ. පාට දෙක එකටම ගන්න. කොළ පාට උනත් එකයි සුදු පාට උනත් එකයි. right? මේක මම හයි කරන විදිහට ඔයගොල්ලන්ට පේන්නේ මේක අත් එකක් නෙමෙයි කොළ පාට තිබ්බට කියලා. හරිද? ඔන්න මේක සුදු පාට එන්න පුළුවන්. කොළ පාට එන්නත් රතු පාට එක සමානයි. මේක කොළ පාටක වෙනුවට සුදු පාට එකක් එන්න පුළුවන්. කළු පාටයකට කළු පාටක එන්නේ. right? මෙහෙමයි හයි වෙන්නේ. අපි ගන්න ඉස්සෙල්ලාම දැන් ලයිට් එකක් අවශ්‍යයි. තව මොකක්ද ඕනේ? කට ඕනේ තව ඔබට ප්ලග් වයර් එකක් ඕන. ඉතින් ප්ලග් වයර් එකක් ඕනේ. right දැන් බලමු කොහොමද මේක සම්බන්ධ වෙන්නේ කියලා. ලයිට් එක ප්ලග් එක අයින් කරන්න එතක අවශ්‍ය නැත. මේකේ එන රෙඩ් වයර් එක කෙලින්ම අපි සම්බන්ධ කරනවා ලයිට් එකේ රෙඩ් වයර් එකට. අහම තියන්න ලයිට් එකේ රෙඩ් වයර් එකට සෙට් කරනවා. හරි. ඊට පස්සේ කොළ පාට වයර් එක ගන්න. කොළ පාට වයර් එක සෙට් කරනවා ලයිට් එකේ බ්ලූ වයර් එකට. නිල් පාට වයර් එකට. හරි. හරිද? ඊට පස්සේ ඉතුරුයි අපිට කළු පාට වයර් එක. කළු පාට වයර් එක ගන්න අපි මේ ප්ලග් කෝඩ් එක. වයර් කෝඩ් එකේ රතු පාට වයර් එකට රෙඩ් වයර් එකට සම්බන්ධ කරනවා මේකේ කළු වයර් එක. කියන්නේ 230 පේස් එකට. හරිද? එතකොට මේ නිල් පාට වයර් එක නියුට්‍රල් එක හයි කරනවා අපි ආයි මෙතන කොළ පාට වයර් එකට. කොළ පාටයි නිල් පාට එකට. හරිද?
පැහැදිලිද? පැහැදිලිද බලන්න පෙන්වන්න තමයි මම පුළුවන් තරම් try කරන්නේ පැහැදිලිව පෙන්වන්න. හරි. දැන් කනෙක්ට් කරලා ඉවරයි. ලොකු කේස් එකක් නැහැ. හරි. මතක තියාගන්න සෙන්සර් එකක් හයි කරනකොට සෙන්සර් එක වැටෙන තැනට වෙන ලයිට් එකක් මේකට එළිය වැටෙන්න බෑ මේ සෙන්සර් එකට. හොඳට මතක තියාගන්න. සාමාන්‍ය පාරේ තියෙන ලයිට් එකක් වැටෙන්නත් බෑ. ගෙදර තියෙන ලයිට් එකක් වැටෙන්නත් බෑ. කිසිම ලයිට් එකක් රෑ වෙනකොට මේකට එළියට වැටෙන්න බෑ. එතකොට මේක නිවෙනවා පත් වෙනවා නිවෙනවා පත් වෙනවා නිවෙනවා පත් වෙනවා. එතකොට එහෙම වෙනවා. මේක සම්බන්ධ වෙන්න ඕනේ කිසි ලයිට් එකක් එන්නේ නැති තැනකට. ඒ කියන්නේ මෙයාට අඳුර එන තැනකට තමයි මෙයා සම්බන්ධ වෙන්න ඕනේ. වෙන ලයිට් එකක් මෙතන සම්බන්ධ වුණොත් මේකට මෙයා හරියට වැඩි කරන්නේ නැහැ. හරි. මේ කළු බෑග් එක ගන්න මම මල්ටිමීටරේ බෑග් එක මම ගත්තේ. ඒක මම දැන් මෙයාව ඔන් කරනවා. දැක්කා? තමයි එමිට මම මෙයාව එළියට ගන්න. මෙතන තමයි සෙන්සරේ තියෙන්නේ. භාගයට එළිය වැටුනොත් මෙන්න මේ තමයි වෙන්නේ. සාමාන්‍යයෙන් මේ සෙන්සර් එකට භාගයක් එළිය දැන් මෙතන මේ එළියක් තියෙනවනේ. මෙතන මේ ලයිට් එක එළිය දිනවා. එළිය වැටුනහම මෙයා ගන්නවා නිවෙනවා ඔටෝ බ්ලින්ක් කරනවා මෙයා. හරියට මෙයා වැහුවොත් අතින් හරියටම හරි. රයිට්. එහෙනම් මේක මම ඩිග්‍රෑම් එක තඳලා පෙන්නන්න ඔයගලන්ට. කොලයක්. මෙන්න සෙන්සර් එක. සුදු පාට කෑල්ල මේක. මේක රෙඩ් වයර් එක. මේක. හරිද? තණ්ඩම දානවා. මේක කොළ පාට වයර් එක. මම කොළ පාට ප්ලැටිනම් එක නැහැ.
මේක කොළ පාට. මේක white වෙන්න පුළුවන්, green වෙන්න පුළුවන්. right? white or green වෙන්න පුළුවන් මේක. චුම්පං. right? මේක light එක. හරිද? පින් දෙක. පින් එකක් මේ අනිත් පින් එක. ලයිට් එකේ පින් දෙක. right? මේ රෙඩ් ලයින් එක මේක ලයිට් එක එක පින් එකට යනවා. මෙතනින් ඕනනම් ඔයගලන්ට ස්විච් එකක් දාගන්න පුළුවන්. මෙදී. හරි? මේ හරින් ස්විච් එකක් ඕනනම් ඔයගලන්ට කනෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ කොළ පාට ලයින් එක මෙතන sorry මේක තමයි AC එක. AC නියුට්‍රල් එක මේක බේස් එක. මේක ලයින් එක. කොළ පාට එක කෙලින්ම තව පොඩ්ඩක් උඩට අඳිනවා. මේක කෙලින්ම මෙතනට සම්බන්ධ වෙනවා. කොළ පාට එක මෙතනට සම්බන්ධ වෙනවා. සම්බන්ධ වෙලා මෙයා කෙලින්ම අරන් යනවා නියුට්‍රල් එකට. හරි. ඊට පස්සේ මෙතන එනවා කළු වයර් එක. මෙතන මේ කළු වයර් එක. කළු වයර් එක කෙලින්ම කොහොමනේ? කෙලින්ම මෙතනට පනනවා. මෙතනට පනලා කළු එක්කිනා වයර් එක කෙලින්ම දෙනවා මේක ලයින් එකට. ඒ කියන්නේ පේස් ලයින් එකට. හරි. එහෙනම් පැහැදිලි ඇති මම හිතන්නේ කියලා දුන්න විදිය. එන හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ජය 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 වේවා. ඊළඟ වීඩියෝදී හම්බෙමු.